Ayubowan, welcome to Princy's Authentic Kitchen. Mama Princy Gurusingha. Oba samata suba davasak. Ada oglonta hadala pennanda lasti dish එකක්. Mekaral. මේ Mekaral කොහොමද හදනවා කියලා ඔයගොල්ලන්ට step by step මම පෙන්නන්නම්. Subscribe to my channel and hit the bell icon to get notified any updates. තෙල් මේස හැඳි දෙකක්. අබ half a teaspoon උලුහල් චුට්ටක් මම ගාව තියෙන්නේ 1/8 teaspoon ගොඩක් ඕනේ කුරුඳු පොඩි කෑලි ලුණු ගෙඩි භාගයක් සුදු ලුණු ගෙඩි 3ක් මිරිස් 3ක් Karapincha, Rampa kali, and this yak Mekaral, Thuna, half a teaspoon kaha. इसे हम बेटा कवलन कर लो फ्राई करना है चला है මම තක්කාලි බාග ගෙඩියක් දැම්මා මේක දාලා විනාඩි 10ක් වගේ මේක ෆ්‍රයි කරලා තියෙනවා ඇලිමිරික් 1/4 teaspoon වගේ half a teaspoon unroasted තුන පහ බෙදපු නැතුව තුන පහ ඒක තව විනාඩි දෙකක් හරි තුනක් හරි බහලා උයමු. විනාඩි දෙකක් 1.5 tablespoon Koonisso තියෙනවා. මේක මම හොදලා තියෙනවා. මේක දාන්න. Koonisso 1.5 tablespoon of Koonisso. Then 10 minutes වගේ මේක fry වෙනවා. මේක හොඳට කවලම් කරලා පොල් කිරි 1/3 cup දැන් ගින්දර චුට්ටක් අඩු කරලා මේක උයමු 8 to 10 minutes වගේ මම මේක උයනවා දැන් ඇරලා බලන්න ඔයගලන්ට ලුණු ඇතිද ලුණු ඕනනම් තව දාලා කවලම් කරන්න මේකට දැන් මේ විදිහට තමයි මට කැමති ඔයගලන්ට මේට වැඩිය thick වගේ ඕනනම් මේක තව තියලා මේ උයන්න දැන් මම මේක ප්ලේට් කරලා ඔයගලන්ට පෙන්නන්නම් මේක තමයි මේ Mekaral Okay friends මේ Mekaral හදලා ඉවරයි රසට ආවා ඕගොල්ලෝ අනිවාර්යෙන් try කරලා බලන්න ඕගොල්ලෝ comments ටිකක් දාන්න ඕගොල්ලන්ට මගේ වීඩියෝ කැමති නම් thumbs up කරන්න මගේ වීඩියෝ share කරන්න මගේ channel එකට ඕගොල්ලෝ කැමති නම් subscribe button එකක් ඔබලා මට support එකක් දෙන්න අනිවාර්යෙන් මම දන්නවා මගේ සිංහල මොන හරි අඩපාඩු තියෙනවා ඒ වගේ තිබුණොත් මට සමා වෙන්න එහෙනම් friends till my next video Ayubowan